සුබ දහවලක්. කට්ටිය හොඳින්ද? බඩගිනි නේ? බඩගිනි නේ? හරි. මම පොඩි සින්දු කෑල්ලක් කියන්නම්. හැබැයි මං අහන්න කැමති ඕගලන්ගෙන් මං මොකද්ද කියන්න ඕනේ? ආස අහන්න මොකද්ද? කියන්න. කියන්න. ඔයාලා ඕනේ. මොකද්ද? මන්දපම? මොකද්ද කියන්න ඕනේ? හරි, මං ඔයගලන්ට ඔප්ෂන්ස් දෙන්නම්. මන්දපමා කියන්න පුළුවන්, බස්සානයට කියන්න පුළුවන්, පැතු පෙම් පැතුම් කියන්න පුළුවන්. තව මොනවද? ගුම්නාද කියන්න පුළුවන්. මන්දපමා? ටීචර්ස්ලාට තව ජවය තියෙනවා ළමයින්ට. හරි, හැබැයි ඔයගොල්ලෝ මාත් එක්ක මේ කියනවද? එකතු වෙලා කියමු. ඕකේ. 1 2 3 4. විල් තෙර ඉන්න ඔයා සඳ ගාව තියා පෙම් රස ඕන නිසා දැන් මන්ද පමා විල් තෙර ඉන්න ඔයා සඳ ගාව තියා පෙම් රස ඕන නිසා දැන් මන්ද තරු කඩා හැලෙන දවසක් අපි හිනා වුණා වරුවක් මේ ජීවිතේට නෑ බාධා. සඳ ගයා වයා ගියක් මට කියා දුන්න රහසක් මේ දකින හීනේ ඉන්නයි ආසා මේ දකින හීනේ ඉන්නයි ආසා. 2 3 4. විල් තෙර ඉන්න ඔයා සඳ ගාව තියා පෙම් රස ඕන නිසා දැන් මන්ද පමා විල් තෙර ඉන්න ඔයා සඳ ගාව තියා පෙම් රස ඕන නිසා දැන් මන්ද පමා. Thank you.